ආයිබෝන් අද මේ ඔයාලා එකතුලා ඉන්නේ SL phone වල YouTube channel එක ගැන තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ වගේ logo එකක් කොහොමද තමන්ගේ phone එක use කරලා හදාගන්නේ කියන එක ගැන. ඉතින් channel එක subscribe නොකරපු කෙනෙක් මේ වීඩියෝ බලනවා නම් අනිවාර්යෙන් දැන් මේ channel එක subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට දැනන්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේ වීඩියෝ like එකක් දාලා නම් දැක්කන්න එපා. ඔයාගේ like එක අපිට තවත් කෙනෙකුට එන්න ගොඩක් වැදගත් වෙනවා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. හරි. ඔයාලා මුලින්ම ඔයාගේ Play Store එකට ගිහිල්ලා Pixel app කියලා search කරලා මෙන්න මේ app එක download කරගන්න ඕනේ. මම මේ app එක ගැන ඉස්සෙල්ලා videos කරලා දෙනවා. මම ඒ වගේ links description එකේ දාලා දෙනවා. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. හරි. මේ app එක මුලින්ම open කරගන්න ඕනේ. open කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට කලින් ඔයාලා මම description එකේ දාලා තියෙන font එක link එකක් ඔයාලා මුලින්ම මේ font එකක් download කරගන්න ඕනේ මේ වැඩේට. හරි. ඊට පස්සේ ඔයා මේ new text කියන box එකට double click කරලා ඔයාට අදාළ text එක ගහගන්න ඕනේ. මම මෙතන මගේ YouTube channel එකේ නම ගහ ගන්නවා. හරි. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක okay කරන්න මෙන්න මෙතනින්. හරි. ඊට පස්සේ අපිට මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ දෙවෙනි option එකට ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා font කියලා option එක. ඔයා මේක උඩ click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා my font කියලා. මේක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලා ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගත්තා නම් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් මේ ෆොන්ට් එක. ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් යට තියෙන OK බටන් එක ප්‍රෙස් කරන්න. හරි. දැන් ඊටෙන් අපිට පුළුවන් මේ විදිහට අපේ logo එක පොසිෂන් කරගන්න හරි විදිහට අපිට අවශ්‍ය විදිහට logo පොඩි කරලා අපිට ඒක ඕන මෙන්න දෙවෙනි option එකේ size කියන option එක කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය විදිහට මේ විදිහට අපිට අවශ්‍ය ගානට මේක හදාගන්න පුළුවන්. මේ විදිහට ෆොන්ට් එක ලොකු කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන මේ ටික් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මේක අපිට පොසිෂන් කරගන්න ඕනේ හරි මැදට. ඒකට ගන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ දෙවෙනි ඔප්ෂන් එකේ relative position කියන එක ක්ලික් කරන්න ඕනේ. මෙතන වල බලා ගන්න පුළුවන් මෙන්න මේ මැද තියෙන ඔප්ෂන් එක. මේක ක්ලික් කරන්න. ඊට පස්සේ ආයෙත් මේ මැද යට පෙළියේ මැද තියෙන ඔප්ෂන් එකත් ක්ලික් කරන්න. එතකොට හරි මැදට අපේ logo එක පොසිෂන් වෙනවා. මේ විදිහට ප්ලේස් කරගන්න. හරි. ඊට පස්සේ හරි. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ ආයෙත් දෙවෙනි ඔප්ෂන් එකට යන්න ඕනේ. දෙවෙනි ඔප්ෂන් එකට යද්දී මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා කලර් බකට් එක. කලර් කියලා තියෙනවා. ඔයා මේක ප්‍රෙස් කරන්න ඕනේ. ඊට පස්සේ යටට එන්න. එතකොට බලා ගන්න පුළුවන් සිලෙක්ෂන් කියලා මෙන්න මේ වගේ පොඩි බාරයක් තියෙනවා. මේකෙන් ඔයාට කැමති මම දැන් මගේ මේ SL කියන එක රතු පාටින් දානවා. අනිත් ටික හැමෝම තියලා මම ඒ නිසා මෙතනින් මෙන්න මේ බාර් එකේ SL කියන එක විතර සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් colors කියන මොඩ් එකට දාගෙන මෙතන මේ plus mark එක ක්ලික් කරලා මට අවශ්‍ය color එක මෙතනින් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ OK press කරනවා. හරි. දැන් මේ විදිහට තමයි මම logo එක හදාගත්තේ. ඊට පස්සේ මට ඕනේ මේ background එක black color එකෙන් දාන්න. ඒකට ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ තුන්වෙනි option එක press කරන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන color කියන bucket එක color bucket එක press කරලා මෙතන ඔයා color mode එකට දාගන්න gradient එකේ දාන්න. ඔයා gradient එකක් හදා ගන්නවා නම් එහෙම දාගන්න පුළුවන්. මම තනි පාටක් තමයි දාගන්නේ. ඒ කියන්නේ කළු පාට තමයි මගේ background එක විදිහට මම select කරගන්නේ. ඉතින් ඔයා colors වලට ගිහිල්ලා මෙතනින් black color එක select කරන්න. ඔයා black color එක තිබ්බ නැත්නම් මේ plus mark එක press කරලා ඔයාලට මෙතනින් හදා ගන්න පුළුවන් black color එක. ඊට පස්සේ මෙතන OK කරන්න ඕනේ. හරි. ඊට පස්සේ දැන් අපේ logo එකේ සම්පූර්ණ වැඩ ටික ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන මේක save කරගන්න. මේක අපිට save කරගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන මේ mark එක press කරලා save as image press කරලා මෙතනින් අපිට save to gallery කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මේක අපේ image එක save වෙනවා. දැන් අපි බලමු save වෙලා තියෙනවද කියලා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ logo එක මේ විදිහට save වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ මම ඔයාලත් එක්ක කතා කරේ කොහොමද සරලව logo එකක් හදාගන්න කියන එක ඔයාගේ phone එක use කරලා. ඉතින් channel එක subscribe නොකරපු කෙනෙක් නම් අනිවාර්යෙන් දැන්ම මතක් කරනවා channel එක subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ වල නොදන්න ඔයාලට දැනන්න අනිවාර්යෙන්ම share කරන්න. ඒ වීඩියෝ like එකක් දාන්න මතක් කරන්න එපා. එහෙනම් අපි ඉදිරි වීඩියෝස් වලදී හමු වෙමු.